වැටිලා ඇත්තේ. උදේ දවසේ අද වැඩ ටිකක් කරලා එළියට ගියේ නැහැ. ඉතින් උදේ මොකක් හරි කරා දැන් මට මතකත් නෑ. වැඩ වගයක් කරා. සෝ ඇකියුරේට් එක අපි අද තිබ්බා පොඩ්ඩක් ඇප්‍රූවල්ස් වගයක් දෙන එක චෙක් කරලා එක පොඩ්ඩක් අපේ ටීම් එකත් එක්ක පොඩි කෝල් එකක් තිබ්බා. ඒක ඉවර කරලා ක්ලයන්ට් කෙනෙක්ගේ පොඩි ඉෂුව එකක් තිබ්බා, ඒක සෝට් කරා. දැන් යන්න හදන්නේ ආයි නයිට් ලයිෆ්. Excellency is more concentrated than before. 7,000 baht. මේක ලාභයි. 7,000 baht. සෝදිකා ගොඩ කාලෙක පැය නිදාගෙන නැගිටිද්දි මු ගෙදරින් එළියට ගිහිල්ලා. පැය ගාන මං කියන්නේ. අපි හැරුණේ දවල් 12ට. ඔව් ගත්තේ නැද්ද උඹ? පැය 4කට පස්සේ හම්බුනේ. කිලෝමීටර් 13ක් පැය 4ක්. එල්ල. දැන් අපේ ටාගට් එක මොකද්ද? බ්‍රෙක්ෆාස්ට් කන එක. බ්‍රෙක්ෆාස්ට් එක හවස 6:10යි බ්‍රෙක්ෆාස්ට්. ඒ හැරලා මාත් වලට උදේට කාලේ. තාම කවුරුත් දවල්ට කාලා නෑ. මොකද අපි නම් උදේම නැගිටලා වීදි සංචාරය යෙදුනා. අපි නම් පොඩ්ඩක් නිදාගෙන නැගිටලා වැඩ කරලා තමයි ඊට පස්සේ ඉතින් දවල් කියලා හිතුවා දැන් 6:00 මාර වගේ කියලා ඇති. දැන් තමයි උදේට කන්න හොයන්නේ. මැක්ඩොනල්ඩ්ස්ම කමු නේද උදේට? දැන් තායිලන්ඩ් කියන්නේ පොඩ්ඩක් මම දැන් ලංකාවේ කොල්ලෝ සෙට් එකක් හම්බ වෙනවා. පැය හතර පහකට සැරයක් ඔය. සාමාන්‍ය දෙයක්. දැන් ඔබ මේක ටී පාර දාගන්න හරිද? මං දැන් මෙහෙම යද්දි කොල්ලෙක් කියන අනිත් කොල්ලට මේ ටීක් රස්නේ ටීක් කියලා හරිද? මම්මා ටීක් කියලා දැම්මා හරිද? වචන දෙක දාගෙන. ඒ කියලා තියෙන්නේ. ඒක මං කපලා දාන්න. ඔව් බං පට්ට රස්නේ කියලා කිව්වා. ලංකාවේ කියලා ඇහුවා. මං ඔව් ඔව් කියලා කොල්ලෝ හත් දෙනෙක් විතර. ඊයේත් නෑ හම්බුණා අපේ කොල්ලෝ හතර දෙනෙක්. කොල්ලෝ ඉන්නවා මේ කෙල්ලෝ නෑ කොල්ලෝ ඉන්නවා. ඉතින් හරිනේ බං මේ රඹුටන් අරන් ඉන්නේ නෑනේ. ඔය ඒකත් ඇත්ත. අපි වගේ හැමෝම නෑ. ඉතින් සමහර කට්ටිය සමහරු ඉන්නේ full 100% authentic Thai flavor එක ගන්න එන්නේ. අපිට මාෂා ඇන්ඩ් මෝ කියලා කඩයක් තියෙනවා. අපිට තායිලන්ඩ් ෆ්ලේවර් එක ගන්න තියා අපිට එහෙම වෙලාවක් අපි shopping උදේට කන්නේ. උදේට කන්නේ හවස 6ට, දවල් කනවා රෑ 12ට, උදේ 4ට විතර බ්‍රෙක්ෆාස්ට් එකක් කාලා නිදා ගන්න. ඒක 7 11. දෙන්න දෙයක් කාපන්. කිඹුලෙක් වුණත් කාපන්. කිඹුලා. කොහොමද කොහොම හරි ඔබහන් ඕක අස්සට. තව තුනක් මේක ගමු. උඹ මේක වහන්න තියෙන්නේ. කවන්නේ නෑ. නෑ නෑ මේකෙන් දා මේකෙන් දා. අපි කොහොමද දැන් කනවා? එහෙමද? මේක ඉතින් ඉතින් හරි දැන් මේක තද කරපන්. හරි මේ ඇඟිල්ල ගනි මේ ඇඟිල්ල මේදී මේ කුට්ට ගනි. මේ විතරයි මූව් කරන්නේ. මේ මහ දැන් ලැගේජ් එක ගන්න යන්න හදන්නේ. ලැගේජ් එක ගන්න යන්න අපි පුතාගේ කෙනෙක් ඉන්නේ ආ තෝරා. I like this one, good quality. My friend, good quality no have. You, my friend. You my friend. So this quality, 15, 8 gram. For you also good, me also good. Hey, for you always good. You also good, you get deal, no? See quality, you see. Yeah, it's good quality, I know. That's why you know 115. That's why 18. 18. No. I am ready to sleep, money. You also. We have a three wife. We have three wives. Then you give me 15. You get four wives. Get දැන් ටැටු එකක් ගන්නවා ගේ. මොකද්ද ඔයා ගන්නේ? මුළු ස්ලීව් එකේම. මොකද කියන්නේ? කිලෝමීටර් කීයක් වේදලා? කිලෝමීටර් මම හිතුවා 24ක් වගේ. 24ක්. දැන් නම් ෆුට් මසාජ් එකක් ඕනේ, හරි අමාරුයි. එහෙනම් good night. Good night.